පුතේ කතාවක් තියෙනවනේ යාළුවෝ මාළුවෝ කියලා. හැබැයි හැම යාළුවම මාළුවෝ නෙමෙයි. අපේ ජීවිතේ ඉන්නවා සමහර යාළුවෝ. උන් ඕන තැනකදී අපිත් එක්ක ඉන්නවා. උන්ව ඕන වෙන වෙලාවට අපිත් එක්ක ඉන්නවා. අපිත් එක්ක එකට අඬනවා, අපිත් එක්ක එකට හිනා වෙනවා, ජීවිතේ බෙදා ගන්න ඕන තැනදී බෙදා ගන්නවා. අපායට යන් කීවත් අපායට උනත් යන්න එනවා. ඒ යාළුවෝ අනිත් යාළුවෝ වගේ උඹව කපන්නේ නෑ. අනිත් යාළුවෝ වගේ වෙන කාටවත් උඹව බයිට් කරන්න දෙන්නේ නෑ. හැබැයි මතක තියාගන්න, ඌ තරම් උඹව බයිට් කරන වෙන එකෙකුත් නෑ. හැබැයි ඒ ආදරේට වෙන කවුරු හරි උඹට එරෙහි වෙනවා කියලා දැනුනොත් ඌ උඹ වෙනුවෙන් පෙනී හිටිනවා. පුතේ එහෙම යාළුවෝ රැක ගන්න. මොකද ජීවිතේ බොහොම කලාතුරකින් තමයි එහෙම යාළුවෝ හම්බෙන්නේ. ඌ තමයි අවංකවම අපේ අර අපි කියන්නේ අඹ යාළුවෝ කියලා. එහෙම යාළුවෝ හැමෝටම හම්බෙන්නෙත් නෑ. හම්බුනොත් අතාරින්නත් එපා. රැක ගන්න. එහෙම යාළුවෝ ජීවිතේට වටිනවා. ඔයා කවදා හරි අනාගතේ සාර්ථක වෙන්න හිතනවා නම් එහෙම යාළුවෙක් ඔයාට ඉන්නම ඕන.